උදා වෙන සිංහල දෙමළ අලුත් අවුරුද්ද අත මානේ තියාගෙන අපි ඔබව මේ එක්කන් ඇවිත් ඉන්නේ කොහෙටද කියලා ඔබ බලනවා නම්, ඔව් මේ ඔබට හුරු පුරුදු තැනක් මහනුවර නෝ ලිමිට් අවුට්ලට් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඇයි කියලා ඔබ බලනවා නම් ඒ ඇයි කියලා තමයි මම මේ කියන්න සූදානම් වෙන්නේ. අපි ඔබට කිව්වා නෙත් FM හරහා නිතරම දැනුවත් කිරීම කළා. ඔබ මිලදී ගන්න මහනුවර නෝ ලිමිට් අවුට්ලට් එකෙන් ඔබ ඇවිත් රුපියල් 7500කට වැඩි ගෙවීමක් කරන සෑම අවස්ථාවකම ඒ බිල් එක අපි කියපු WhatsApp number එකට WhatsApp message එකක් විදිහට එවන්න කියලා ඔබට රුපියල් දසදහසක gift vouchers දිනා ගන්න ඉඩකඩ තියෙන බවත් අපි මතක් කරා. ඒ විදිහට වාසනාවන්තයින් තෝරගෙන ඉන්නවා. ඒ වාසනාවන්තයින්ට රුපියල් දසදහසක් වටින gift vouchers අද දවසේදී තිළිණ කරන්නයි සූදානම් වෙන්නේ. ඉතින් එන්න අපි මුලින් බලමු මහනුවර නෝ ලිමිට් එකට ආවොත් ඔයාට මොනවද ගන්න තියෙන්නේ කියලා. ආයුබෝවන්, සුබ උදෑසනක්. උදා වෙන සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද ලෝකවාසී රටවාසී සියලු දෙනාට සුබ අලුත් අවුරුද්දක් වෙන්න ප්‍රාර්ථනා කරගෙන අපි සූදානම් වන්නේ අද තවත් විශේෂ කන්තව්‍යයක් එක්ක ඔබව එකතු කරගන්න. මේ ඔබට හුරු පුරුදු තැනක්, විශේෂයෙන් මහනුවර ඉන්න අපේ ආදරණීයන්ට නම් බොහොම සුවිශේෂී තැනක්. මහනුවර නෝ ලිමිට් අවුට්ලට් එකේ ඉඳන් තමයි අපි මේ ඔබව මුණ ගැහෙන්නේ. අපි ඔබට නෙත් FM ඔස්සේ නිතර මතක් කිරීම කළා. ඔබ රුපියල් 7500ට වැඩියෙන් මහනුවර නෝ ලිමිට් අවුට්ලට් එකෙන් මිලදී ගැනීම කරනවා නම් ඒ සියලු බිල්පත් අපි තෝරා ගැනීමකට දිනුම් ඇදීමකට යොමු කරනවා. ඒ දිනුම් ඇදීම හරහා රුපියල් දසදහසක නෝ ලිමිට් ගිෆ්ට් වවුචර්ස් හිමි කරගන්න පුළුවන් බව අපි ඔබට දින කිහිපයක් පුරාවට දැනුම් දුන්නා. ඉතින් අලුත් අවුරුද්ද වෙනුවෙන් වැඩියෙන් සාප්පු සවාරි ආපු ඔබට මේ වාසනාව උදා කරගන්න ලැබෙන්න ඇති. අපි සූදානම් මුල්ම වාසනාවන්තයින් වෙනුවෙන් ගිෆ්ට් වවුචර්ස් ලබා දෙන්න. අලුත් අවුරුද්දට වැඩියෙන් ෂොපින් කරන ඔයාට නෝ ලිමිට් එක ක්‍රෙඩිට් සහ ඩෙබිට් කාඩ් එක 25% වෙනකන් දැවැන්ත වටිනාකමකින් යුතු ඩිස්කවුන්ට් හිමි වෙන අතරේ ඔන්න 10 වෙනිදාට විශේෂ වාසියක් ඔබට උදා වෙනවා. ඔබ රුපියල් දසදහසකට වඩා වැඩි ගෙවීම් කරන සෑම වෙලාවකම ඒක කාඩ් පේමන්ට් එකක් වුණත් කෑෂ් පේමන්ට් එකක් වුණත් ඔයාට 15%ක ලොකු ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න පුළුවන් වගේම රුපියල් 15,000කට වැඩි ගෙවීම් කරනකොට ඔයාට 20%ක ලොකු ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මේ වාසිය හිමි වෙන්නේ 10 වෙනිදාට. ඉතින් දිවයින පුරාම තියෙන No Limit outlets visit කරන්න කියලා ඔබට ආදරෙන් ආරාධනා කරනවා. හිතේ නිදහසේ shopping කරන්න No Limit එක්ක එකතු වෙන්න. No Limit එක්ක සුබ අලුත් අවුරුද්දක් වේවා.